හයි ප්‍රශ්නයක්. කටහඬ වෙනස් කරන්න බැරිද? අපි iPhone එකේ ඉන්න SIRI ගේ කටහඬ වෙනස් කරන්න බැරිද ඇත්තටම? මේක default එන්නේ female voice එකක්නේ. මේ શબ્ද වෙනස් කරගන්න බැරිද? පුළුවන්. මේ ප්‍රශ්නේ ආවේ මම කලින් දාපු වීඩියෝ එකක් ඔයාට කෝල් එකක් එනකොට මේ කෝල් එක අපේ contact එක save කරලා තියෙන කෙනාගේ නම pronounce කරලා ඒ කියන්නේ අම්මගෙන් එනවනම් අම්මා කියලා සද්ද ඇහිලා ඊට පස්සේ ring වෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරා. අන්න ඒ වීඩියෝ එකට ඔයාලා ඒක දන්නේ නැත්නම් ගිහලා බලන්න. එතකොට මේකේ කටහඬ වෙනස් කරගන්නේ කොහොමද කියලා අහලා තියෙනවා. මම පෙන්නන්නම් කොහොමද මෙන්න මේ දේ කරන්න කියලා. හරිම සරලයි. හැමදාම වගේ අපි යනවා සුපුරුදු විදිහට settings වලට. settings වලට ගියාට පස්සේ පොඩ්ඩක් බලහට ඇද්දී මෙන්න මේ තුන්වෙනි section එකේ groups තුනෙන් තුන්වෙනි group එකේ තියෙනවා SIRI and search කියලා option එකක්. මෙන්න මේ SIRI and search කියන එක ඇතුළට ගියාට පස්සේ මෙතන තියෙනවා අපි iPhone එකේ ඉන්න SIRI ගේ සියලුම settings වෙනස් කරගන්න options ටික. මේකේ SIRI voice කියලා මේ ask SIRI කියන set එකේ 1 2 3 4 5 වෙනිට තියෙනවා SIRI voice කියලා. හරි. මේ SIRI මෙතන තමයි මෙතනින් තමයි අපි select කරන්නේ SIRI මොන විදිහටද අපිට ඇහෙන්න ඕන කියලා. මම දීලා තියෙනවා British accent එකෙන් voice number 1. අපි බලමු මේකට ඇතුළට ගිහිල්ලා තව මොනවාද මේකේ තියෙන වෙනස්කම් කියලා. මම ඔයාලට උදාහරණයක් දාලා පෙන්නනවා. මම මගේ දැන් ඔක්කොම default play වෙලා පෙන්නන්නේ නැහැ. සමහර විට මම මේ internet connect වෙලා නැති නිසා බලමු. මම දැන් දීලා තියෙන්නේ Hi, I'm Siri. Choose the voice you'd like me to use. වෙනස් කරමු. Hi, I'm Siri. Choose the voice you'd like me to use. Hi, I'm Siri. Choose the voice you'd like me to use. Hi, I'm Siri. Choose the voice you'd like me to use. අනේ විදිහට ඔයාට accents වෙනස් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ female voice එක male voice එක මාරු කරගන්න. Hi, I'm Siri. Choose the voice you'd like me to use. default තියෙන්නේ Hi, I'm Siri. Choose the voice you'd like me to use. Hi, I'm Siri. Choose the voice you'd like me to use. අන්න ඔහොම තමයි අපේ SIRI ගේ අපි SIRI කතා කරන විදිය කටහඬ වෙනස් කරගන්නේ ප්‍රශ්න අහලා තිබ්බ විදියට ගත්තොත්. එතකොට අර ඉන්ටර්නෙට් දෙන්න ඕනේ. මම මේ ටික ඩවුන්ලෝඩ් කරලා දිනවා. මට මතක නැහැ. මතක විදිහට මම කලින් එක දවසක් ඩවුන්ලෝඩ් කරා වගේ මට මතකයි. මේ එකෙන් එක අපිට වොයිස් වෙනම ඩවුන්ලෝඩ් කරන්න ඕනද කොහෙද? හරියට මට මතක නැහැ. මට ඒක බලාගන්න දෙයක් නැහැ. දැන් ඩවුන්ලෝඩ් කරපු එක අපහම මට අයින් කරන්න ඔප්ෂන් එකක් නැහැනේ. ඔයා බලන්න සමහෙම ඩවුන්ලෝඩ් කරන්න දීලා තිබ්බොත් මේ සයිට් එකෙන් ඉස්සෙල්ලා මේ වොයිස් එක අපිට ඕන වොයිස් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න වෙනවා. right. තවත් මේ වගේ ටෙක් ටිප්ස් and ට්‍රික්ස් ඔයා දැනගන්න කැමති නම් මම ෆලෝ කරගෙන යන්න. ආයෙ හම්බෙමු.